සමන්තා චක්කවාලේසු අත්‍රාගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනිරාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා ධම්මසවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස පිංගතුනේ බණ ඇසීම නිවන් දොරටුවක් වෙනවා. අපි කවදා කොතන කොයි මොහොතේ ධර්මයේ ශ්‍රවණය කරත් අපි බණ අහනකොට දැඩි අධිෂ්ඨානයක් ඇති කරගන්නට ඕනේ මේ ධර්ම ශ්‍රවණය අපි හැම දිනාටම නිවන් දොරටුවක් බවට පත්වේවා කියන අධිෂ්ඨානය. ඒ නිසා ඔබ හැම දිනාටමත් ඉතින් මේ ධර්ම ශ්‍රවණය කරන හැම දිනාටම ඔබ හැම දිනාටම මේ ධර්ම ශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද කරනවා. පිංගතුනේ අපි මේ ධර්මාවබෝධය පිණිස පියවරෙන් පියවර යන ගමනේ අපි කවුරුත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුළ ඒ ධර්මාවබෝධය අරමුණු කරගෙන වීරිය වඩාගෙන යන ගමනක් තියෙන. ඔබත් එහෙමයි. බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වනක් පිරිස. අපි කවුරුත් යන්න එකම මාර්ගයක මාර්ග දෙකක් නෑ. ඒ යන මාර්ගයේ ගමනේ වේගවත් භාවය ඉක්මනින් ඒ ගමනට යා ගැනීම පිණිසයි බොහෝ පිරිසක් බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන පැවිදි ශ්‍රාවකයන්. ඒ අය ගිහි ජීවිත අතහැරලා පැවිදි වෙන්නේ. බුදුහාමුදුරුවෝ ඒ අයගේ මාර්ගය පෙන්වුවේ මහණෙනි පැවිද්දා කියලා කියන්නේ හරියට හංසයෙක් වගේ. හංසයට වේගෙන් පියාඹ ගන්න පුළුවන්කම තියෙනවා. අත්තටුවල බර අඩුයි. බොහොම චාම් සරල කෙනෙක්. බුදුහාමුදුරුවෝ පැවිද්දා උපමා කරේ විදිහට. හැබැයි ගිහි ශ්‍රාවකයා බුදුරජාණන් වහන්සේ උපමා කරනවා මගේ ගිහි ශ්‍රාවකයන් හරියට මොණරෙක් වගේ. මොනර බොහොම ලස්සනයි. පිල් විදහාගෙන නටනවා. මොනරත් පියාඹගෙන යනවා. හැබැයි අර වගේ වේගෙන් පියාඹ ගන්න බෑ. එතකොට ගිහි ජීවිතේ ගත කරන ඔබේ ජීවිතය තුළ හම්බ කරගන්න මහන්සි වෙන්න ඕනේ. ඔබට නොයෙක් ප්‍රශ්න තියෙනවා, වගකීම් තියෙනවා, බැඳීම් තියෙනවා, යුතුයකම් තියෙනවා. විශේෂයෙන් පංචකාමයන් එක්ක ජීවත් වෙනවා. හැබැයි ඒ සියල්ල අතර බුදුරජාණන් වහන්සේ පෙන්නවා මේ ගමන යාගන්නත් ඕන. ඒ නිසා ගිහි ශ්‍රාවකයෙක් කොහොමද මේ ගිහි ජීවිතය තුළ පංචකාමයන් අවබෝධයෙන් පරිහරණය කරගෙන මේ ගමන සැලසුම් කරගන්න කියන කාරණය අද අපි චුට්ටක් විමසල බලමු. දැන් අපි ගමු බුදුරජාණන් වහන්සේගේ කාලේ ධර්මය අවබෝධ කරගෙන ගිහි ජීවිත ගත කරපු ශ්‍රාවකයෝ දිහා බලන්න. අපි කවුරුත් දන්නවා දේශපාලනය කරනවා කියන්නේ පුංචි දෙයක් නෙමෙයි. කෙලෙස් වැඩෙන නිතර තරහාව ද්වේෂය ඇතිවෙන මිනිස්සු එක්ක ගැටෙන්න සිද්ධ වෙන දෙයක්. හැබැයි බිම්බිසාර රජ්ජුරුවෝ සෝවාන් වෙලා ධාර්මිෂ්ඨව රට පාලනය කරා. රජතුමා සෝවාන් ඵලයට පත් වුණාට පස්සේ මේ ඔක්කොම වැඩක් නෑ මේවා අනිත්‍යයි කියලා මාලිගාවෙන් එළියට ගියේ නෑ. ඒක ගිහිලා ගහක් යට ඉඳගෙන මේවා එකක්වත් වැඩක් නෑ මේ ඔක්කොම අනිත්‍යයි මම මේවා අතහැරලා යනවා කියලා අතහැරියේ නෑ. ධාර්මිෂ්ඨව තමන් පන්සිල් රැකගෙන ආර්යකාන්ත සීලයෙන් යුක්තයි සෝවාන් වෙච්ච ශ්‍රාවකයා. තුනුරුවන් ගැන අවිච්ඡ ප්‍රසාදය ඇති වෙනවා සෝවාන් වෙච්ච කෙනෙකුට. ඔබ අහලා ඇති සෝතාපන්න ඵලයට පත් වෙන කෙනාට සෝතාපට්ටි අංග 4ක් පිළිහිටනවා. බුද්ධේ අවිච්ඡ ප්‍රසාදේ. බුදුරජාණන් වහන්සේ ගැන අවබෝධයෙන් අචල සද්ධාවක පිහිටනවා. ධම්මේ අවිච්ඡ ප්‍රසාදේ. එයා ධර්මය ගැන අවබෝධයෙන් අචල සද්ධාවක පිහිටනවා. සංඝේ අවිච්ඡ ප්‍රසාදේ.
ශ්‍රාවක සංඝයා ගැන අවබෝධයෙන් යුක්ත අචල සද්ධාවක පිහිටන. ඊළඟට ආර්ය කාන්ත සීලෙන් යුක්තයි. එයා සීලබ්බත පරාමාස මේ ප්‍රහාණය වෙච්ච කෙනෙක් අවබෝධයෙන්ම නිවන අරමුණු කරගෙන සීලේක පිහිටපු කෙනෙ. එදකොට ඒ කෙනා මේ ගුණධර්ම රැකගෙන ධර්මාවබෝධය තුළ අර මාලිගාවේ තියෙන සැපසම්පත් පරිහරණය කරමින් ඒ රාජ්‍ය පාලන කටයුතු සාධාරණව ධර්මිෂ්ටව දසරාජ ධර්මයෙන් ඒ පාලන කටයුතු කරගෙන ධර්මිෂ්ටව රටපාලනය කරා. එතකොට එහෙමනම් අපිට පේනවා සෝවාන් වෙච්ච කෙනෙක් ධර්මය අවබෝධ කරගත්ත කෙනෙක් ගිහි ජීවිතය තුළ පංචකාමයන් පරිහරණය කරමින් ධර්මිෂ්ටව ජීවත් වුණා. ඊළඟට අපි ගත්තොත් ඔබ දන්නවා විසාකා උපාසිකාව මේ බුද්ධ ශාසනය තුළ පුංචි වයසෙම පෙර සසර බොහෝ පින් ඇතුව බුදුරජාණන් වහන්සේ විසාකාව ගැන පෙන්න්නනවා මහනෙන විසාකාව කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙනාපු මහා පින්වන්ත උත්තමාවයක් කිය. එතකොට පුංචි වයසෙමයි විසාකාව සෝවාන් පලට පත්තේ. ඒ විසාකාව තරුණ වයසට එනකොට විවාහ වුණා. ඒ විවාහවෙන්නේ දැම් බලන්න සෝවාන් වෙච්ච විසාකාව තරුණ වයසේ විවාහ වනේ තෙරුවන් සරණ ගිය පවුලකින් නෙමේ. ඒක ධර්මය සඳහන් වෙන. ඒකට හේතුව විසාකාවගේ පියා ඉගෙන ගන්න කාලේ තමන් එක් එකට අධ්‍යාපනය ලබදි තමන්ගේ හොඳම මිත්‍රයෙකුට පොරොන්දුවක් වෙලා තිබුණා. අපි පුංචි කාලීදන් යාළුවෝ එකට ඉගෙන ගත්තේ ඒ අය තරුණ කාලයකට හැදිල වැඩුණ ඒ අය එකට පොරොන්දුවක් වුණා අපේ ජීවිතවල මේ හිතමිත්‍රකම අපිට ඥාති සම්බන්ධයක් කරගන්න පුළුවන් අපි විවාහ වෙලා අපිට දරුවෝ ලැබුණොත් කාට හරි එක්ක පුතෙක් ලැබෙයි දුවෙක් ලැබෙයි එහෙම වුණොත් අපේ පවුල් දෙකේ විවාහයක් සිද්ධ කරලා අපි මේ යාළුකම ඥාතිකමක් හැටියට පවත්ව ගම කියලා පොරොන්දුවක් වෙලා තිබුණා. ඒ පොරොන්දුව වනේ බුදු හාමුදුරු මුණ ගැහෙන බොහෝ කාලෙකට කලින් විසාකාවගේ පියාවෙච්ච පොරොන්දුවක්. හැබැයි විසාකාව දුවෙක් ඉපතුනා තරුණ වයසේ බුදු හාදුරන්ගේ බණහලා සෝවාන් පලට පත් වනා බොහොම ධර්මිෂ්ටයි දැන් නිසි වයස එනකොට අර මිත්‍රයාගේ නිවසෙන් විවාහයෝජනාවාව. ඒ එනකොට ඒ පිරිස පිළි අරගෙන හිටිය නිගන්ට නාත පුත්තගේ ශ්‍රාවකයෝ. නිගන්ට ආරාමවලට දම් පින්කං කරනවා නිගන්ටයන්ව විශවාස කරනවා ඒ අය තමයි අදහගෙන හිටිය. එතනදි විසාකාවට ප්‍රශ්නයක් ඇති වුණා විසාකාවගේ පවුලේ අයට මේ පොරොන්දුව කඩන්නද නැත්නම් මේ මිත්‍යා දෘෂ්ටික පවුලෙන් විවාහයක් කරගන්නද. අවසානි බුදුරජාණන් වහන්සේ මුණගැහෙන් ඇවිල්ලා විසාකාව පියතුමත් එක් ඇවිල්ල මේ කාරණය බුදු හාන්දුරන්ගේ විමසන. එතනදි බුදුරජාණන් වහන්සේ බුදුවැසින් දකිනවා මේ විවාහයෙන් විසාකාව නිසා ඒ පවුලටම යහපතක් උදාවෙනවා. ඒ සියලු දෙනාත් තිසරණය පිහිටනවා. ඒ පවුලි බොහෝ දෙනෙකුට ධර්මාවබෝධි ලැබෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අවසර දෙනවා. ඒ පොරොන්දු එච්ච විදිහටම කතිකා කරගත්ත විදිහටම ඒ විවාහ කටයුතු ඒ විදිහට සිද්ධ කරන්න කියල අවසර දෙනවා. ඊට පස්සේ මිගාර කියන පවුලත් එක්ක තමයි විසාකාව සම්බන්ධ වෙලා ඒ මිගාර සිටතුමාගේ පුට්‍රය එක්ක විවාහවෙන්. අවසානය ඔබ දන්නවා විසාකාවට වෙනම නමක් පට බැදෙනවා මිගාර මාතාව කියලා. ඒ පවුලෙම අම්මා කියලා නමක් පට බැඳුණ. එතකොට විසාකාව විවාහ වෙලා දරුව 20 දෙනෙක්ගේ අම්ම කෙනෙක් කියලා. මොකද ඒ කාලේ ආයුෂත් වැඩි විසාකාව අවුරුදු 120ක් ජීවත් වුණා. බොහොම පංච කල්යාණයෙන් යුක්ත නිරෝගී සම්පත්තියක් ඇතුව අවුරුදු 120ක් ගියත් තරුණ පෙනුම ඒ කායි ශක්තිය තිබ්බ කෙනෙක් කිය. එතකොට බලන්න දරුව 20 දෙනෙක් හදා වඩාගෙන ගිහි ජීවිතයේ ගත කරගෙන දැම් මේ ධර්මය අවබෝධ කරගත්ත කෙනෙ විසාකාව. එතකොට විසාකාවගේ ජීවිතෙන් ඔබ හිතන්න සෝවාන් විච්ච කෙනෙක් විවාහ ජීවිතයක් ගත කරා දරුවෝ ලැබුණා. ඒ විවාහ ජීවිතවල යුතුකාම් වගකීම ඒ වයිෂ්ට කරා ඒ සියල්ලත් එක්ක නිතර බණහන්නාව අපිට බුද්ධ දේශනාවල ගොඩාක් සඳහන් වෙන විසාකාව ගැන විසාකාව ලස්සනට ජීවත් වුණා. දැන් අපිට පේනවා සමහර වෙලාවට බණක් ඇහුවට පස්සේ මේ ධර්මය තුළ අපි
සමහරා එක බණයි දෙකයි අහන්නේ. ඒ බණහල ඉවර වෙලා එයාට නිකං අසුභ භාවනාව හරි පිළිකුල් භාවනාව හරි අප හිතම මේ දවසයි දෙකයි භාවනා කරන්න. ඔක්කොම එපාවෙනවා. ගෙදර මනුස්්‍යයත් එපාවෙනවා ළමයිනුත් එපාවෙනවා මේ කක්කත් ඩක් නෑ කියලා හත්තරම් බඩු ගලවල පැත්තක දාලා නික හෙන ගැහුවගේ බලාගත්තුවත බලාගෙන ඔබ දැකල ඇති සමහර චරිත මේ වගේ එක බනත් දෙකක් අහපු ගමන් සම්පූර්ණ අමුතු වෙලා විකෘති වෙලා යනවා මනස. දැන් ඔබ හිතන්න මේ අවබෝධයෙන් කාමයන් පරිහරණය කිරීමේ ස්වභාවය කොහොමද කියලා බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි ගිහි ශ්‍රාවකයන්ට කාමයන් පරිහරණය කරනවා. හැබැයි ආදීනව දස්සාවිනෝ. නිතර ආදීනව දකිමින් ආදීනව මෙනෙහි කරමින් ඒ කාමයන් පරිහරණය කරන්න. රජමැදුර හිටියත් හැම වෙලාවෙම මෙනෙහි කරනවා මේ සියල්ල අනිත්‍යයි. යම් දවසක මට මේ සියල්ල අතහැරල දාලා යන්න වෙනවා. දැම් බලන්න බිම්බිසා රජ්ජුරුවම ගන්න බිම්බිසා රජතුමා තමන්ගේ දේවියට තමයි අර සංසාරය පලිගන්න ආපු සංසාර වෛරක්කාරය කුසේ පිළිසින ගත් අජාසත්ත. එදකොට මේ අජාසත්තට තරුණ වයිසේ කොච්ච රාදරෙන් හදා වඩා ගත්තත් ඒ වෙනකොට බිම්බිසා රජ්ජුරු සෝවාන් වෙලා හිටි. ඒ නිසා දේවිය මුලදි මේ දරුව නැති කරන්න හිතුවත් රජතුමා එකට ඉඩ තිබෙන. රජතුමා ප්‍රාණඝාතයෙන් වැලකිච්ච කෙනෙ. මේ දරුවා බොහෝ ආදරෙන් හදා වඩා ගත්ත. තරුණ වයස එනකොට රජකම ඉල්ලුව ඉල්ලපු ගමන් දුන්න. අන්න අතහැරීම. ඊළඟට කල්පනා කරනේ දැම්මට නිදහසේ බණ භාවනා කරගෙන බුදුහාන්දුරන්ගෙන් බණහාගෙන නිතර වේල්වනයට යන්න එන්න පුළුවන් රාජ්‍ය කටයුතු පුතාට පවරලා කියලා රජකම දුන්න. ඊට පස්සේ තමයි බිම්බිසා රජ්ජුරුවන්ව හිර කරේ. දැම් බලන්න අර හිර කුටියක දාලා කන්න නැතුව වද දුන්න කියලෝ බොය කතා අහලා තියෙනවා. අපි නිකම් මානසිකත්වය හිතම මේ සාමාන්‍ය මනුස්සයෙක් නෙමෙයිනේ. ධර්මය අවබෝධ කරගත්ත කෙනෙක්ගේ පෘතජ්ජන කෙනෙක්ගේ මානසිකත්වය හොඳට ඔබ අධ්‍යනය කරල බලන්න. සාමාන්‍ය තාත්ත කෙනෙකුට නම් තමන්ගේ පුතා මේ විදිහට කාම්බරයක දාලා කන්න නොදී දවස් දෙක තුනක් වහලා තිබ්බොත් බිම්බිසා රජ්ජුරුවන්ව ඇදගෙන ගිහිල්ලා තනි හිරකුටියක් හදලා විශාල ප්‍රාකාරයක් බැඳල මේ හිරකුටිය දාලා කන්න නොදී වහල දාලා තිබ්බේ. මුලදි දේවයට බලන්න දුන්න අවසානයේ දේවිය බත් මුලක් අරගෙන ගිහි ලහුණ ඊට පස්සේ ඒක වැලැක්කුවා. ඊට පස්සේ තමන්ට කන්න දෙන කෑම අඹරල ඇගේ ගාගෙන ගියා කෙන සලුවකින් වහගෙන. ඒකත් අහුනාට පස්සේ කාටවත් බලන්න යන්න දෙන්නේ. කන්න දෙන්නෙත් නෑ වතුර දෙන්නෙත් නෑ. ඔහෙ මැරිච්ච දෙන් කියලා වදකයන්ට කිව කන්න බොන්න දෙන්න එපා මැරෙන්න්න යවන්න කිය දාලා තිබ්බ. දැන් හිතන්න පෘතජ්ජන සාමාන්‍ය අවබෝධයක් නැති තාත්ත කෙනෙක් නම්. කොච්චර අර දරුවට වෛර කරනවාද කියලා හිතන් සාමාන්‍ය කේන්තියාව හම හිතනවන මං මේ කට ඉගැන්නුවේ මෙහෙමයි. මේ කාට කන්න බොන්න දුන්න මෙහෙමයි. මේකා හදා වදාගත්තේ මෙහෙමයි. මේකා මට දෙන වද කියලා හිතනවද නැද්ද. හිතෙනවා එක තමයි මනුස්ස ස්වභාවය. සාමාන්‍ය සමහරය එහෙම හිතල එක්ක දුක් වෙනවා. සමහරු පලිගන්න හිතනවා මං කොහොමහරි ඕකාගෙන් පලිගන්න. දැම් බලන්න මිනිස්සු පුංචි දේවල්වට වෛර බඳින් හැටි පෘතජ්ජන මනස සමහට පොඩි දෙයක්. සංසාරයේ දිගටම වෛරය අරගෙන යන. සමහරු වයසට ගිහිල්ලා දත්මිටි කකා මැරෙන වෙලාවෙත් කියෙන මං මැරිලා හරි ඕකගෙන් පලිගන්න. ඔබ හල ඇතින ඕන තරම් ඔය වගේ කතානේ. එදකොට සමහරු දැ පරලව ගැන බයි නැතිවෙන වෛරය බලවත් වනාට පස්සේ. මේ කෙලෙස්වල භයානකකම තමයි දවේශය වෛරයේ රාගය මේවා බලවත් වෙනකොට ආදීනවයට බය නැතිවෙන. එක බුදුහාදුරු පෙන්න්නනවා. සමහරුයි කියනවන් මං අපායගියත් කමක් නෑ කිය ඔබ හල ඇතින ඕන තර. කේන්ති ගියාට පස්සෙ කියනව නෑ උන්ගෙන් පලි අරගෙන ඕන අපායකම යන්නම් කියන. මට අපාය හොඳයි කියනවා. එතකොට අපිට පේනෝ මිනිස්සු අපාය බය නැති වෙනවා එතකොට. හිරේ ගියත් කමක් නෑ මං මැරුණත් කමක් නෑ. සතේ සර්පයෙක් වෙලා හරි ඕකගෙන් පලිගන්නවා කියන අහල නැද්දෝක. එතකොට බලන්ට පෘතජ්ජන මනස ඒ තරම් දරුණු මට්ටමට සැනින් වෙනස් වෙනවා.
ද්වේෂය බලවත්වෙනවා ඒ සැනින් නුවන යටපත්වෙන. ආදීනවයට තියෙන බය නැති වෙනවා. ඕනෑම මොහොතක සැනින් අපායගාමි අකුසලයකට මනස වැටෙනවා. අන්න ඒකයි පෘතජ්ජන කෙනයි සෝවාන් වෙච්ච කෙනයි අතර තියෙන භයානකම තත්ත්වය. බුදුහාදුරුව පෙනෙන මහනෙන පෘතජ්ජන කෙනා අතින් ඕනම මොහොතක තමන්ගේ මව මිය යනවා කියන එක සිද්ධ වෙන්න පුළුවන් කියන. පෘතජ්ජන කෙනෙක්ගේ අතින් ඕනම මොහොතක තමන්ගේ පියා මිය යනවා කියන එක සිද්ධ වෙන්න පුළුවන් කියන. එතකොට අපි හිතන්න පුළුවන්නේ අපි නම් කවදාවත් එහෙම කරන්නේ කියල. හැබැයි ඒ ස්වභාවය අපේ මනසි තියෙනවා. පෘතජ්ජන කෙනෙක්ගේ අතින් රහතන් වහන්සේ නමක් වුණත් ඝාතනය කරනවා කියන එක සිද්ධ වෙන්න පුළුවන් කිය. සංගබේදේ බුදු කෙනෙක්ගේ හරි ලේසොලෝනවා කියන එක පෘතජ්ජනයගේ අති වෙන්න පුළුව. ඔය පංචානන්තරී අකුසලයක් වෙන්න පුළුවන්. ඒවගේමයි පෘතජ්ජන කෙනාගේ ජීවිතයේ සතර අපාය මහගෙදර වගේ අපායටම නැබුරු වෙච්ච ජීවිතයක්. එයාගේ හැම වෙලාවෙම සැනින් කෙලෙස් බලවත් එනකොට අපායගාමි අකුසල් වලටම හිත බලවත්වෙන. ඕනම මොහොතක මිත්‍යාදෘෂ්ටියක් වැළඳගන්න පුළුවන් කියන. ධර්මය අතහැරල. කොච්චර වැඳගෙන සාදු කිය මේ බුදුන් වැඳගෙන හිටියත් සැනින් වෙනස් වෙන්න පුළුවන්කන පුතජන ජීවිතය. හැබැයි සෝවාන් වෙච්ච කෙනාගේ ස්වභාවය සෝවාන් වෙච්ච කෙනා චතුරාරි සත්‍ය ගැන සත්‍ය ඥානයෙන් යුක්තයි. සත්‍යඥානයෙන් යුක්ත කෙනා සම්මාධිත්‍ය ඇතිකර ගත්ත කෙනා බුදුහාන්දුරුව පෙන්නවා අපායගාමි අකුසල් සියල්ල ප්‍රහාණය වෙච්ච කෙනෙ. එයාගේ අතින් අපායගාමි අකුසලයක් සිද්ධ වෙනවා කියන එක සිද්ධ නොවෙන දෙයක් කියනවා. නේතන් ටහනං විච්චත ඒක කවදාව සිද්ධ වෙන්න කියන. කොයිම වෙලාවකවත් දවේශය බලවත් වනත් රාගය ඇති වනත් කේන්ති ගිය ඔබ හිතන සුවාන් විච්ච කෙනෙකුට රාග දවේශමූහ ඇතිවෙන්න නැද්ද. ඇති වෙනවා. රාගේ තියන සුවාන් විච්ච කෙන රාග නැති වෙලා නෑ. දවේශයක් ඇති වෙන. කාමරාග පටික ප්‍රහාණය වෙන්නේ අනාගාමී වෙනකොට මතකතියාග. සෝවාන් වෙනකොට නැතිවෙන්නේ සක්කායිදිත්ති විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන ත්‍රිවිධ සංයෝජන. සකදාගාමී වෙනකොට කාමරාග පටික තුනී වෙනවා නැති වෙනවා නෙමේ. සකදාගාමි කෙනාටත් කාමරාග පටික සංයෝජන යම් ප්‍රමාණයකට ඉතුරු වෙනවා. අනාගාමී වෙන ශ්‍රාවකය තුළ තමයි කාමරාග පටික සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙන්. එතකොට සෝවාන් විච්ච කෙනාට රාගේ තිය නොනැත්තිනෑ හැබැයි අපායගාමි අකුසලයකට වැටෙන්නෑ කවදාව. ඔහු තමන්ගේ සීලේ ඉක්මවා යන්නේ. විවාහ වෙච්ච කෙනෙක් නං තමන්ගේ බිරිද ඉක්මවා යන්නේ කවදාව. එක්කො ස්වාමිය ඉක්මවා යන්නේ. තමන්ගේ සීමාව තුළ තමන් කොයිම වෙලාවකවත් පංච සීලෙ බිඳගන්නේ නැතුව අවබෝධයෙන් ආර්ය කාන්ත සීලයක් කියන්නේ එක. දවේශය ඇතිවෙන්න පුළුවන් හැබැයි ඒ සැනින් ආදීනව සිහිවෙන. තරහ යනවා සෝවාන් විච්ච කෙනාට තරහ යනවා. හැබැයි ඒ සැනින් ආදීනව සිහිවෙන. ආදීනව දස්සාාවෙන. අපායගාමි අකුසලයකට වැටෙන්නෑ කියටව. හිතට සිතුවිල් ආවත් දවේශයක් ඇති වුනත් කේන්ති ගිය සැනින් ධර්මය සිහිකරගන්න. අන්නේ නිසා රැකෙනවා. දැ බලන්න බිම්බිසා රජ්ජුරු අච්චර වද දෙද්දී. මේ ධර්මය අවබෝධ කරපු කෙනෙක්ගේ මානසික ස්වභාවය ඔබ හිතන්නක කොච්චර ශේෂ්ඨද කියලා. අර හිරකුටිය පුංචි කවුලුවක් තිබ්බ කියනවා. ඒ කවුලුවෙන් බලනකොට ඈතින් පේනවා බුදුරජාණන් වහන්සේ ගිජ්ජකූට පරොත්තේ වැඩඉන්න ගන්ධකුටිය ඈතට පේනු. ඒ දිහා බලාගෙන බුදුගුණ සිහි කරන. බුදුරජාණන් වහන්සේ කාන්තින් අරහන්. උන්වහන්සේ කාන්තයෙන් සම්මා සම්බුද්ධයි. බුදුරජාණන් වහන්සේ විජ්ජාචන්න සම්පන්නයි. සුගතෝ ලෝකවිදු. අනුත්තරෝ පුරිසදම් සාර්ථී සත්තා දේව මනුස්සානම් බුද්ධෝ භගවා බුදුගුණ සිහි කරනවා ඒ දිහා බලාගෙන. ඊළඟට හිතනව බුදුරජාණන් වහන්සේගේ ධර්මය කොච්චරනම් සත්‍යයක්ද. මේ ධර්මය ඒ කාන්තයෙන් සාක්ඛාතයි. ඉපදීම දුකයි කියලා නේද බුදුහාන්දුරෝ දේශනා කරේ. ඉපදිච්ච නිසානේද මං මේ දුක්විඳන්නේ. අන්න බලන්න ධර්මයට ගලපෙන හැටි. දැන් හිතන්න අපිට ප්‍රශ්නයක් එනකොට අපි කොච්චර බණහල තිබුණත් අපිට කරදර බාධා එනකොට අපිට හිතෙනවද ඉපදීම දුකයි ඉපදිච්ච නිසානේද මන් දුක්විඳන්න කියලා හිතනවද. නෑ. අපිට සැනින් හිතෙන්නේ මෙච්චර කරන මට ඇයි මෙහෙම වෙන්.
අපි මෙච්චර පින්කං කරනවා මෙච්චර පන්සලට සම්බන්ධයි මේ තරන් දන්දීලා තියෙනවා මේ වගේ දේවල් කරා අපිටම මේ කරදර කියලා අන්න එහෙමයි හිතෙන් කෝ අපිට මේ වැෑ විපාක කියලා හිතර එක පාට හැබැයි බිම්බිසා රජතුමා අච්චර තමන්ට කරදර එනකොට හිතනවා බුදු හාදුරන්ගේ ධර්මය කොච්චර සත්‍යයක්ද ඉපදීම දුකයි කියලා දේශනා කරේ ඒ ඉපදිච්ච නිසානේද මං මේ දුක්විදින් ඒ ධර්මයේ කාන්තයෙන් සාක්කාතයි සන්දිිට්ටිකයි අකාලිකයි එහි පස්සික ඕපනයිකෝ ඒ දිහා සාධකාරදිදී ධර්මය ගුණ හිතනවා. දැන් ඔබ හිතන්න ඔබ මේ උදාහරණ වලින්ම ජීවිතය හොඳට විමසල බලන්නකු. දැන් සාමාන්‍ය පුද්ගල බිම්බිසා රජතුමා තමයි මේ බුද්ධ ශාසනයේ පළවෙනි ආරාමි හදල පූජ කරේ. ඔබ දන්නවා ඒ තමයි වේල් වනාරාමය. තමන්ගේ රාජකීය උයන තමයි බුදු හාමුදුරන්ට ඉස්සරලාම ආරාමයක් හදල පූජා කිරුවේ. එතකොට සාමාන්‍ය පුතත්ජන කෙනෙක් නම් එක පාට හිතන්න ඕන් අපි ආරාමයක් පූජ කළ අපිට වෙච්චදේ කෝ අපිට බැලුව බුදු හාමුදුරු බුදු හාමුදුරන්ට ඔච්චර ඉරදි තියෙනවටන් ඇවිල්ල මාව බේරගෙන යන්න එපේ එහෙමත් හිතයි සමහට හැබැයි බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ යුතුකම ඉෂ්ට කර ධර්මාවබෝධය ලබල දුන්න රජතුමා ධර්මය අවබෝධ කරගත්ත කෙනෙ සෝවාන් වෙච්ච කෙනෙක් දන්නවා මේ පෙර කර්ම විපාකයක් මෙන්නේ සංසාරය ඒ කර්ම විපාක වලක්වන්න බුදු හාන්දුරු කියනෑ. එතකොට බිම්බිසා රජතුමා කොයිම විදිහකවත් තමන්ගේ පිනට ගරහා කරගත්තේ නෑ. තමන්ගේ පිනටම කරපු පින්කං සිහිකර කර කෝ අපිට විපාක කිය ලැහුවෙන. බුදුගුණ සිහිකරා ධර්මය ගුණ සිහිකරා සඟගුණ සිහිකරා මරණ සතිය වැඩුවා අනිත්‍ය මෙනෙහි කරා අවසානයේ එච්චර ධර්මය සිහිකරගෙන ඉන්නකොට දින ගණන් ගෙවෙනවා කන්නත් නෑ වතුරත් නෑ මැරෙන්න්නෙත් නෑ. ඊට පස්සේ තමයි අජාසත්ත දේවදත්ත හාමුදුරන්ගෙන් ගිහි ලහන්නේ මේකට මොකක්ද කරන්නේ දැන් දවස් ගානක් මැරෙන පාටක් නෑ කිය. බලන්න දේවදත්ත සිවුරක් දරා හිටියත් කොච්චර පාපී සිතුවිලි ඇති කෙනෙක්ද කියලා ඒ වෙලාව කියනවා මැරෙනකම් බලන් ඉන්න එපා. යටි පතුල් පලල වදදීලම ඉක්මනට මරලා දාන්න කිය. ඒ උපදි සරං ඇවිල්ල තමයි වදකයන්ට අන කරේ. ඒ වෙලාවෙ කිව්වා ගිහිල්ල යටි පතුල් පලන්න කිය. ගිනි පොකුරුට ඇවිත් දෝල වදදීල මරපං කිය. කියලා තමන්ගේ මාලිගාවට ගිහිල්ලා තමන්ගේ කාම්බරයේ දොරවහගෙන දැන් අජාසත්ත ඇවිද ඇවිද ඉන්නවා. දැම් මට පණවිඩේයි. දැන් රාජබටෙක් දුවගෙට ඇවිල්ල මට පණවිඩේ කියයි මැරුණ කියලා. එතකොට මේ කරදර ඉවරයි කියලා හිත හිත ඉන්න. එහෙම කාම්බරය ඇතුළේ දැන් ඇවිද ඇවිද ඉන්නකොට රාජ බටෙක් දුවගෙන ඇවිල රජ්ජුරුවන්ගේ දොරට ගැහව රජතුමනී පණවිඩයක් පණවිඩයක්. බොහොම ආසාාවෙන් දොර ඇරිය. බලාපොරොත්තු වෙච්ච පණවිඩේ නෙමෙයි. රජතුමනී ඔබේ දේවිය පුත්කුමාරයෙක් බිහි කරා කියෝ. ඒ වෙලාවෙ තමන්ට ඉස්සල්ලාම තමන්ට පුතෙක් ලැබුණ කියලා දැනගත්ත රජ්ජුරුවෝ දේවිය ඉන්න මාලිගාවේ කොටසට දුවගෙන ගිය. යනකොට තමන්ගේ අම්මා ඒ මොහොතෙම ඉපදිච්ච දරුව පුතා වතේ තියාගෙන ඉන්නවා. කෝමගේ පුතා කියල දරුව අතට ගත්ත. දරුව අතට ගන්නකොට ඒ වෙලාව අර අම්ම කියනවා පුතේ නුබ ඉපදිච්ච දවසෙත් නුබේ තාත්තා ඔය වගේ මයිකිව සතුටුනේ. එහෙම කියලා පුංචි කාලෙ විස්තර කියාගෙන යනකොට තමන්ට දරාගන්න බැරි දුකක් ඇති වුණා. තමන්ට දරුවෙක් ලැබිච්ච වෙලාවෙ තමයි දරු සෙනහස ගැන තේරුණේ. ඒ වෙලාම දරු අම්මගේ අතට දීලා දුවගෙන ගියා බිම්බිසා රජ්ජුරුවන්ට වද දෙන එක නවත්තල තාත්තාව බේරගන්න. අජාසත් ඈතින් එනවත් දැක බිම්බිසා රජ්ජුරුව එහෙම පණගයා නින්දෙම් පිබිදියා වගේ දිවිය ලෝකෙ පහළ වුණා. චාතුම් මහාරාජික දිවිය ලෝකේ වෛශ්‍රවට දෙවියන් යටතේ දේවතාවක් හැටියට පහළ වුණ ජනවසභ හැටියට. ධර්මී සඳහන් වෙන දීගනිකාය තියන ජනවසභ කියල සූත්‍රය. දීගනිකාය කියන බුදුරජාණන් වහන්සේගේ ධර්ම ග්‍රන්ථ අත්තර දීර්ඝ දේශන ඇතුළත් කොටස තමයි දීගනිකාය කියන. අපේ බුදුරජාණන් වහන්සේ දවසක් ගිජ්ජකූට පරොත්තේ වැඩඉන්නකොට තොට බිම්බිසා රජ්ජුරු මැරල ටික දවසක් ගිහිල්ලා මිය ගිහිල්ලා.
දවසක් මහරාත්‍රයේ මුළු ගිජ්ජකූට පරවතේ ආලෝකමත් කරගෙන විශාල ආලෝකයක් විහිදවාගෙන දේවතාවෙක් ඇවිල්ල බුදුරජාණන් වහන්සේට වන්දනා කළ එකත් පසකින් හිටගෙන වැඳගෙන කියනවා ස්වාමීනී මමයි ජනවසභ මමයි ජනවසභ කියව. බුදුරජාණන් වහන්සේ අහනවා ජනවසභ ඔබ දැන් දෙව්ලොව පහළ වෙලා ඔබ මේ දවස්වල ඔබේ අප්‍රමාදී ඔබ කුමක් පිණිසද වෙහෙසෙන්නේ. ඔබේ අරමුණ මොකක්ද කියල හැව මේ දවස්සල ස්වාමීනී භාග්‍යතුන් වහස මන්දැන් සකදාගාමී වෙන්න මහන්සි ගන්නවා කිය. එහෙම කියලා මනුසලෝක සුවාන් වෙලා හිටිය දැන් ජනවසභ දෙවියන් කියන ස්වාමීනී මන්දැන් සකදාගාමී වෙන්න මහන්සේනවා. අන්නේ දේශනාව හරි ලස්සන තොරතුරු ගොඩාක් තියෙනවා එක දිග දේශනාව. ඒක තියෙනවා සාමීනී භාග්‍යතුන් වහන්ස පෝය දවස්වලට සුධර්මා කියන දිවිය සභාවට දිවිය ලෝකෙ තියෙන්නේ. තවතිසා දෙව්ලොව තියෙන සුධර්මා දිවිය සභාව. මේ සුධර්මා දිවිය සභාවට දෙවිවරු එකතු වෙනවා කියෙන සදෙව්ලෝම දෙවිවරු වෙනවා කියෙනවා ඒකට එකතු වෙලා බණහන්. පසොලොස්සක පෝය දවසට සනන්ත් කුමාර කියලා සුද්ධවාස බඹලවඉන්න අනාගාමී වෙච්ච බ්‍රහ්ම දේවතාවෙක් දිවිය ලෝකෙට වැඩම කරලා දෙවියන්ට බණ කියනවා කිය. එතකොට බලන්න පෝය දවස්වලට දෙවියන් එකතු වෙලා බණහනවා. දෙවියන්ට දහම් දෙසන්නෙන්නේ අනාගාමී වෙච්චාය අනාගාමි විච්චාය උපදින දිවිය ලෝකවල නෙමේ. බ්‍රහ්ම තලවලත් සුද්ධවාස කියල බ්‍රහ්ම ලෝක පහක් තියෙනවා. අවිහ අතප්ප සුදස්ස සුදස්සී අකනිට කියන්නේ සුද්ධවාස බ්‍රහ්ම ලෝක පහ. එහෙ උපදින්නේ අනාගාමි වෙච්චායි විතරයි කියනවා. ඒ යහපව් කාමලෝකෙට කොහෙවත් එන්නේ එහෙම පිරිනිවන් පාන. එතකොට අනාගාමී වෙච්ච බ්‍රහ්ම දෙවි කෙනෙක් සනන්ත් කුමාර කියලා දිවිය ලෝකෙට ඇවිල්ල දෙවියන්ට දහම් දෙසන. එතකොට ජනවසභ දෙවියන් කියන සාමීනී භාග්‍යතුන් වහන්ස අපි දිවිය ලෝකෙ කතා කරන්නේ සතර සතිපට්ඨාන ගැනයි. අපි දිවිය ලෝකෙදි කතා කරන්නේ සතර සම්යක් ප්‍රධාන වීරිය ගැනමයි. අපි දිවිය ලෝකෙ කතා කරන්නේ සතර ඉරදිපාද පංච ඉන්ද්‍රිය පංච බල සප්ත බොජ්ජංග ආර්යෂ්ඨායික මාර්ගය මේවා ගැනමයි කිය. සාමීනී භාග්‍යතුන් වහන්ස දෙවිය ලෝකයේ ඉන්න දෙවියන් අතරින්. මනුස්සලෝකෙදි බුදුහාපතුරුවන්ගේ ධර්මය තුළ සද්ධහා සීල සුත ත්‍යාග ප්‍රඥා කියන සේක බල වඩාගෙන දිවිය ලෝක ආපු දෙවිවරු. අනෙක් සියලු දෙවියන්ට වඩා දිවිය තේජසින් දිවිය වරණයෙන් දිවිය බල පරාක්‍රමයෙන් අනෙක් සියල්ලන්ට වඩා දෙව්ලෝ බැබලෙනවා කිය. ඔය වගේ දිවිය ලෝකෙ ගොඩාක් විස්තර කියලා ස්වාමීනී මං සකදාගාමි වෙන්නයි දැන් වීරිය වඩන්න කියලා වැන්ද මං එහෙමනම් ගිහින් එන්නම් කියලා නොපෙනේ ගිය. පසුවදා බුදුරජාණන් වහන්සේ උදෑසන සංඝයා රැස් කර. රැස් කරලා බුදුරජාණන් වහන්සේ අහනවා භික්‍ෂූන් වහන්සේලා ඉදිරිය කියනවා මහණෙනි ඊයේ රාත්‍රී මෙන්න මේ වගේ දෙවි කෙනෙක්කා. විශාල ආලෝකයක් විහිදවාගෙන ආපුයේ දේවතාව මමයි ජනවසභ කියලා බුදු හාමුදුරු ඉදිරියේ මේ වගේ පෙනේ හිටිය කිව. ඔහොම කියනකොටම අර සංගේ අතරින් ආනන්ද හාමුදුරුව නැකිටල වන්දනා කරලා කියෙනවා ස්වාමීනී භාග්‍යතුන් වහස මට අවසරයි. මට හිතෙනවකේ ඔය නං එකත් එකටම ජනවසභ කියලා පෙනී හිටියේ බිම්බිසා රජතුමාදෝ කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා ආනන්ද ඔබ ඉලක්කෙට හිතුවා. ඔබේ කල්පනාව හරියට හරි කියව. ඊයේ රාත්‍රී ජනවසභ කියලා පෙනී හිටිය වෙන කෙනෙක් නෙමේ කිය ඔය බිම්බිසා රජ්ජුරු තමයි කිය. එතකොට ඒ ජනවසභ දේශනාව තියෙනවා දීගෙන ඒකෙ කොහෙවත් නෑ ස්වාමීනී බලන්න මගේ පුතා මට දීපු වද මනුස්සලෝකෙදී අජාසත්ත මට මෙහෙම වද දුන්න මගේ කකුල් පැලුවම් මට මෙහෙමයි ඔය මොකොවත් නෑ. ඒවා එකක්කත් හිතේ පිහිටල නෑ. ධර්මය විතරයි හිතේ පිහිටි. එතකොට බලන්න ධර්මය අවබෝධ කරගත්ත ශ්‍රෝවාන් වෙච්ච ශ්‍රාවකයා මරණ මංචකේ පවා හිත පිහිටවාගෙන ඉන්නේ ධර්මය තුළ පමණයි. තමන්ට වද දුන්නා කන්න දුන්නේ නෑ මට මෙහෙමයි සැලකුවේ ඒව මොකොවත් හිතේ නෑ. අච්චර කකුල් පලල වදදීල මරලවත් අජාසත්ත ගැනවත් මැරිච්ච හැටිවත් වදදීපුය ඒ මොනුවත් බුදු හාන්දුරුව එක කතා කරේ නෑ. සාමීනී මන්දැන් සකදාගාමීන මහන්සි ගන්නවා කියලා දිවී ලෝක විස්තරයක් කියලා වැඳලා අතුරුදාගන්න.
එතකොට අපිට පේනවා ධර්මය අවබෝධ කරගන්න ශ්‍රාවකයන්ගේ ජීවිතවල ස්වභාවය කොච්චර ආදර්ශමත්ද කියලා හිතා. ඊළඟට පිංගතුනේ අපි විසාකාව ගැන කතා කරා. ඔබ දන්නවා විසාකාව නව කෝටියක පළඳනාවක්. විසාකාවගේ පියතුමා දෑවැද්දට විවාහ වෙන දවස දීපු පළඳනාව තමයි මේල පළඳනාව. එතකොට සාමාන්‍යමය වලල්ලක් චේන එකක් වගේ නෙම ඉන වටේට පැළඳගෙන යන රනින් කරපු නිර්මාණයක් හැටියට වටිනා මැණික් කොබ්බපු පළඳනාවක් තමයි මේල පළඳනාව. එතකොට විසාකාව දැන් හිතන්න දවසක් ඔන්න නිතර බණහන්නේනවා. දවසක් හදිසිය උත්සවයකට ගිහිල්ලා බොහොම ලස්සන්ට ඇඳ පැළඳගෙන ගිහිල්ලා එනකොට පරක් වුණා. දැන් ගිහිල්ලා මේවා ගලෝලා ආපහු ඇඳුම් මාරු කරගෙන බණහන්න එන්න කියොත් වෙලාව නැති වෙනවා. එහෙම්ම මාව. ඇවිල්ලා හැබැයි දම්සභා මණ්ඩපයට ඇතුල් වෙන තැන සේවිකාව එලියෙන් ඉන්න බොහෝ වෙලාට බණ ඇහෙන්න විදිහට එලි වාඩි වෙලා ඉන්න සේවිකාවට අර පළඳනාව ගලෝල දීලක් කියව මේ බිමින් තියලා කියව මේක බලාගන්න එක බොහොම බර පළඳනාව මේක යනකොට මතක් කරලා ගන්නෝක බලාගන්න කියලා ඇතුළට ගිය. දැම් බලන්න නව කෝටියක පළඳනාව දීලයි වෙලා ඇතුළට ගිහිල්ල පාඩුවේ දම්සභා මණ්ඩපේ වාඩි වෙලා බණැහව. ඒ ධර්මය අහලා එදා බුදුහාමුදුරන්ගෙන් බණහලා ඒ ධර්ම කරුණුම සිහි කරගෙන දැම් මිනිස්සු හවස පිටත් වෙලා යනකොට සේවිකාවත් එක්කම ගියා. අමතක වුණා. දැම් බලන්න වෙන කෙනෙකුට ඕක අමතක වෙනවාද කියලා. කෝටි ගානක පළඳනාව. ගිහිල්ල රාත්‍රී දැන් නිදාගන්න ගියහම් මතක් වුණා සේවිකාවගෙන් ඇහකෝ අනේ සේවිකාමට අමතක වුණාක දැන් හිතන්න වෙන කෙනෙක් නම් බුදු අම්මෝ මගේ පළඳනාව කියලා ආපහු දුවගෙන එනවන්නේ. කෝටි 9ක් මේක පොඩි සෙල්ලමත්ද කියලා ආපහු එනවන්නේ. නින්දයයිද හොඳට නිදාගත්තා. උදේ පාන්දර සේවිකාවට කතා කරලා කීවා ඔබ ගිහින් ජේතවනයට ගිහිල්ල බලන්න ඒ තිබ්බ තැන තියෙනවද එච්චරයි. ඔබ තිබ්බ යම් තැනක් ඇද දම්සභා මණ්ඩපේට ඇතුල්ලෙන තැන කොහරි අයිනකි ඒ පළඳනාව එතන තියෙනවද කියලා බලන්න. එතන නැත්නං ඒ කාන්තෙන් ආනන්ද හාමුදුරු හරි කවුරු හරි පරිස්සමට අරගෙන තියල ඇත්තේ. කවුදේ කරන් තිබ්බ කියලා බලාගෙන එන්න ඉල්ලන්ඩ පාකිව. සේවිකාව ගිහින් තොරතුරු හොයලා බලන්නකුට දැනගත්ත ආනන්ද හාමුදුරුව ඒ අරන්තියල. ආනන්ද හාදුරු දැක්ක දැක්ක ගමන් අදුනගත්ත මේක විසාකාවගේ පළඳනාව. අමතක වෙලා ආවහම දෙන්නම් කියලා අරන්තිබ්බ පරිස්සමට. සේවිකාව ගිහින් කිව්වා විසාකාවනි අන්න ආනන්දයන් වහන්සේ ඒ පළඳනාව අරන්තියල. ඒ වචනය කන වැටෙනකුට විසාකාව ජේතවනේ පැත්තට හැරිලා සාධකාරදීලා කියනවා සාදු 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 දැන් ඒක මට අයිති නෑ කියෝ. දැන් ඒක සංඝයාටයි අයිති. ආනන්දයන් වහන්සේ බුදුහාන්දුරන්ගේ අග්‍ර උපස්ථායකයන් වහන්සේ ධර්ම බහන්්ඩාගාරිකයන් වහන්සේ ඒ අතින් අල්ලල යම් තැනක තිබ්බනං දැන් ඒ අයිති සංඝයාට. එතකොට ඒක හිතෙන් අතහැරිය. හැබැයි මතකතියාගන්න ඔන්න බුද්ධිම ශ්‍රාවකයෝ. දැන් ඕක ආනන්ද හාන්දුරුව පලදින්නද. ආනන්ද හාන්දුරන්ට කියලා ආනන්ද හාන්දුරු පලදින්නත් නෙමේ. විසාකාව කල්පනා කරත් දැම් මේක සංඝයාට අයිති. මං මේක විකුණලා සංඝයා වෙනුවෙන්ගේ මුදලි ආරාමයක් කරලා සඟ සතු කරලා ශාසනයට පූජ කරන. අන්න බුද්ධිමත්කම. එතකොට ඒ වගේ බුද්ධිමත්තෙන්ට ඕට අන්න බුද්ධිමත් ශ්‍රාවකය විසාකාව මොකද කරේ ඊට පස්සේ ඒ පළඳනාව අරගෙනාව. ඒ අරගෙනාවේ මගේ කියන හැඟීමෙන් නෙමේ දැම් මේක සංඝයාට අයිතිදේ. හැබැයි මන් ශාසනය වෙනුවෙන් මේකෙන් දෙයක් කරනවා. එහෙම ඇවිල් අඩබෙර කරුවම් පිටත් කරලා මේක වෙන්දේසි කරන්න සූදානන් කර. බොහොම දනවස් සිටුවරු ඒ අයගේ දියනිවරු ආසාාවෙන් මේ පළඳනාව අරගෙන බලනවා. නමුත් ඒ අයට පලදින්න තරම් කාය ශක්තියක් නෑ මේක බොහොම බර ආවරණය. විසාකාවගේ කාය ශක්තිය නිසා විසාකාවට මේක පලඳගෙන ඒක කයට බරක් අපහසුවත් දැනෙන් නෑ කිය. කොච්චර ආස වනත් මොනතරම් වටිනාකම තිබුණත් වෙන කෙනෙකුට මේක පලදින්න අමාරුයි. දින ගානක් කණඩබෙර ගහල අවසාන විසාකාව තීරණය කරා නව කෝටියකට එදා වෙන්දේසි කරද්‍ය අවසානය තමම්ම ගත්තා. තමන්ගේ පළඳනාව තමම්ම මිල කරලා නවකෝටියකට තමම් අරගෙන ඒ මුදලම වෙන් කරා
පූර්වාරාමි හදන්න ඉඩම ගත්තේ කහවනු 9 කෝටියකට ඉඩමක් ගත්ත. තවත් කහවනු 9 කෝටියක් වියදං කරලා දෙමහල් ප්‍රාසාදයක් හැදවා. ඒ තමයි පූර්වාරාමි. ඒ පූර්වාරාමි සඟ සතු කළ පූජ කරන දවසේ හැම කුටියකටම ඒ ඇඳ ඇතිරිලි පුටු මේස ඒ ගොඩ නැගිලි ඊළඟට ඒ සරසන්න තවත් කහවනු නම් ඔක්කොම 27 කෝටියක් වියදං කරා කිය. එදා බුදුරජාණන් වහන්සේට ඇතුළු සංඝයා වඩම්මලා මේ පූර්වාරාමි විසාකාව පූජ කරන දවසේ විසාකාවට හිතුනා මේ කාම්බර 1000ක ආරාමයක් කියන. මේ ආරාමය අනේ බුදු හාමුදුරුව මේ හැම කුටියක්ම බලලා ඒ හැම කුටියකම බුදු හාමුදුරු වැඩ ඉන්නවනන් කියලා හිතුනා. මේ සිතුවිල්ල දැකපු බුදුරජාණන් වහන්සේ බුදුරුව දහසක් මවාගෙන හැම කුටියකම බුදු හාමුදුරු වැඩ හිටිය කියන. විසාකාව කුටියෙන් කුටියට ගිහිල්ල බලනවා බලන හැම කුටියම බුදු හාමුදුරු වැඩයි. එදා විසාකාවට ඇතිවෙච්ච සතුටට බුදුගුණ කිය පූර්වාරාමි වටේ තමන්ගේ දරුවෝ මුණුබුරෝ පිරිවරාගෙන බුදුගුණ කියා අර ආරාමි වටේට බොහොම සතුටෙන් ලස්සනට තාලෙට ගීතිකා වගේ බුදුගුණ කියක යන. භික්‍ෂූන් වහන්සේලා බලාගෙන හිටිය මේ විසාකාව වෙනද බොහෝම සංවරයි. මහා හඬින් වචනයක් ඇහෙන්න කියන්නෙත් නෑ. බොහොම සංවරයි. අද මේ හයියේ මේ ලස්සනට තාලෙට දරුව කට්ටියත් එක්ක හැමෝම පිරිවරාගෙන ආරාමි වටේ මේ වැඳ වැඳා යන්නේ මොකද මේ ඔළුවට්ටික කවුල් වෙලාද කියලා සමහරුවේද. ඒවෙලේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් කියෙන සාමීනි භාග්‍යතුන් වහන්ස අදනම් විසාකාව පොඩ්ඩක් ඔළු අවුල් වෙලා වගේකි. ආරාමි වටේ වැඳ වැඳ යනවකිව හයිය මොනවද කියෝකියෝ. ඒවෙලේ බුදුරජාණන් වහන්සේ වදාලා හා මහනිනි විසාකාව ගැන හෙම හිතන්න එපා කිය. ඔය විසාකාව කල්ප ලක්ෂයක් පාරමී පුරාගෙන ආපු මහා පින් ඇති කෙනෙක් කියව. ඔය විසාකාවගේ අවසාන මනුස්ස ජීවිතයේ තමයි කියව මේ. එතකොට ඒ වෙනකොට සෝවාන් වෙලා හිටිය. බුදුරජාණන් වහන්සේ වදාලා මහනිනි විසාකා මරණින් මත්තේ නිම්මාන රති දෙව්ල උපදිනවා කියෝ. එහෙදි සකදාගාමී පලට පත් වෙලා පරනිම්මිත වසවාර්ති දෙව්ල උපදිනවා කියෝ. එහෙදි අනාගාමී පලට පත්වෙලා සුද්ධවාස බඹලව ඉපදිලා ඒ බ්‍රහ්මලෝක පහේම පිළිවලින් උපදින. අවිහ අතප්ප සුදස්ස සුදස්සි අකනිට කියන අනාගාමී බ්‍රහ්මලෝක පහේම ඉපදිලා අකනිටා බම්බලෝධ විසාකාව පිරිනිවන් පානවා කිය. එදකොට බලන්න ඔන්න බුදුහාදුරන්ගේ ශ්‍රාවකයන්ගේ සංසාර ජීවිතවල ස්වභාවේ. ඒ නිසා පිංහතුනේ අවබෝධයෙන් යුක්තව ජීවත්වෙන කෙනා. ඒ කෙනා කාමයන් පරිහරණය කරනවා හැබැයි ආදීනව දස්සාාවි. රජමැදුර හිටියත් අත්තරම් පොරෝගෙන හිටියත්. මොන්න තරම් කෝටි කන යානවාහන පරිහරණය කරත් එයා දන්නවා ඒ සියල්ල අනිත්‍යයි. යම් දවසක මේ සියල්ල මට අතහැරලා යන්න වෙනවා කියලා අවබෝධයෙන් පරිහරණය කර. ඊළඟට මතකතියාගන්න බුදු හාන්දුරන්ගේ ශ්‍රාවකයෝ සාමාන්‍යෙන් බහල ඇතිව සමහරලාවට ඔය හම්බ කරන්න යන්න ඔය තන්හාාව නිසා ඔච්චර මොකටද සල්ලි ඔය හම්බ කරන්නේ හම්බ කර ඔය සල්ලි වැඩියනකොට තන්හා වැඩි වෙනවා ඔය වගේ වව බහල ඇතින. ඒ බුද්ධ ශාසනය තියනෙවා නෙමෙයේ. තකොට හම්බ කරනකොට තන්හා වැඩි වෙනවනම් හම්බ කරන්න නැතිමිනිහට තන්හා අඩුම වෙලා යන්න එපෑ. එහෙම තන්හා අඩුවෙන්නේ. බුදුරජාණන් දැන් ඔබ හිතන්න අනාත පිණ්ඩික සිටතුමා කෝටිපතියද නැද්ද. අනාත පිණ්ඩික සිටතුමා කෝටි ප්‍රකෝටිපතිය. ඒ කෝටි ගානක් තිබ්ම නිසා තමයි 54 කෝටියක් වියදං කළ ජේතවනී හැද. ඒක ප්‍රතිඵලය කී දෙනෙක් බුක්තිවින්දද. මුළු සැවැත්නුවර හිටපු කෝටි ගානක් එදා සැවැත්නුවර කෝටි 7ක් ජීවත් වනා කියලා තියෙන. එතකොට අපිට පේනවා සැවැත්නුවර කියන මේ පුංචි නගරයක් නෙමේ. අද ඉන්දියාවම කොච්චර ඉන්නවද. කෝටි 120 ගානක් ඉන්න 30කට ආසන්න. එදා සැවැත්නුවර කියලා හඳුන්නපු ඒ විශාල ප්‍රදේශය තුළ ඒ තමයි කොසොල් රජ්ජුරුවන්ගේ රාජ්‍ය අග නගරේ. කෝසල රාජ්‍ය කෝටි 7ක් හිටිය කෙනොයි රාජ්‍ය භූමිය සීමාව තුළ. බුදුහාන්දුරු බුදු වෙලා අවුරුදු 45යි වැඩහිටියේ එයින් වස්කාල 19ක් ජේතවනාරාමි වැඩහිටිය පූර්වාරාමි වස්කාල 6ක් වැඩහිටිය. අවුරුදු 25ක්ම වැඩහිටියේ බුදු වෙලා සැවැත්නුවර.
ජේතවනාරාමි අනාථ පිණ්ඩික සිටුතුමා හදපු ආරාමි තමයි ජීවිතය වැඩිම කාලයක් වැඩ හිටිය වස්කාල 19. ඒ නිසා සැවැත්නුවර ඉන්න විශාල පිරිසකට බණහන්න මාර්ග පල් ලබන්න නිවන් අවබෝධ කරගන්න වාසනාව ලැබුණ. අද ත්‍රිපිටකේ සඳහන් දේශනාගත්තොත් සූට්‍ර පිටකේ දේශනාවලින් 4/3ක්ම දේශනා කරලා තියෙන්නේ සැවැත්නුවර ජේතවනාරාම. ඔබ අහලා ඇති ගොඩාක් දේශන පටන් ගන්න. ඒතන් සමයම් භගවා සාවත්‍යයන් විහරති ජේතවනි. ඒ වගේම ධර්ම සංගායනාවේදී අනාථ පිණ්ඩික සිටුතුමාට ගෞරවයක් වශයෙන් විශේෂයෙන් යෙදවා අනාථ පිණ්ඩිකස්සාරාමි. අනාථ පිණ්ඩික සිටුතුමාගේ ආරාමි වැඩ ඉන්නකොට කරපු දේශනාව කියලා. එතකොට හිතන්න මේ වගේ දැ බුදුරජාණන් වහන්සේ කරන්න එපා කියපු ව්‍යාපාර තියෙනවා. ඒ තමයි මත් කුඩු මද්‍රව්‍ය වෙලදාම් වහල් වෙලදාම් අවියාවිධ වෙලදාම් මස් පිණිස සතුන් ඇති කිරීම ඒ වගේ වෙලදාම් තමයි කරන්න එපා කියලතිය. සාධාරණව ධර්මිෂ්ටව කෙනෙකුට උත්සාහයෙන් දහඩිය වගුරුවල තමන්ගේ නුවනින් බුද්ධියෙන් කෝටි ප්‍රකෝටිපතියෙක් වෙන්න පුළුවන්. බුද්ධ ශාසනය බුදු හාන්දුරුව එක එපා කියන්නේ ධර්මිෂ්ටව දියුණුව කරායන්න පුළුවන්. හැබැයි කොච්චර තමන් මොන තරන් මිල මුදල් උපයාගෙන ලෝකෙ කොච්චර ඉහලට ගියත් ආදීනව දස්සාාවෙන. ආදීනව දකින්න. නිතරේ අතාස භාවය මෙනෙහි කරන්න මේ සියල්ල අනිත්‍යයි. මට යම් දවසක මේ සියල්ල අතහැරල යන්න වෙනවා කියෙන අවබෝධයෙන් ඉන්න. තැන් බලන්න බිම්පිසා රජතුමා අච්චර මාලිගාවල රටක් පාලනය කරපු රජ්ජුරු මං කොහොමද මැරිලා මේවා දාල යන්නේ කියල හිතුවෙනෑ. ධර්මී හිත පිහිටෙව්වා ඕන වෙලාව කතහරින්න වෙන්න දේ අතහැරිය. ඒ නිසා හැම වෙලාවෙම ඔබ ගිහි ජීවිතය ගත කරනකොට ඔබේ ජීවිතය පියවරෙන් පියවර සැලසුම් කරා. තැන් ඔබ සාමාන්‍යෙන් හිතන්න ඔබේ ජීවිතය දැන් අද නවසීලන්තය වගේ රටක ඔබ ජීවත්වෙනවා. සමහරලාවට මේ ඉන්න බොහෝ පිරිස ගොඩක් දුක්විඳලා ඉගෙනගෙන තමන් බොහොම කැපකිරීම් ජීවිතය කරලා ඊළඟට මේ වගේ රටවල්ලෝට ඇවිල්ල තමන් උසස් ජීවිතයක් ගතක සාමාන්‍ය මිනිස්සුන්ට වඩා ලොක කැපකිරීම ජීවිත ආපස්සට හිතනකොට ඔබට පේනවා ඇති ලොක කැපකිරීමක් ඕන මනුස්සෙක් කරන්න ඕන. අධ්‍යාපනයෙන් වේවා රැකියාවල වේවා ජීවිතය විශාල කැපකිරීම් කරලා අභියෝග භාරගෙන යම් තැනකට ආපු පිරිසා. එතකොට අපි ඉගෙන ගන්න වේවා රස්සාාවක් කරන්න වේවා ඔබට යම්කිසි ඉලක්කයක් තිය නැති මං කොහොමහරි මේ තැනකට යන. එතකොට ඒ වගේ අපිට ධර්මය තුළ ජීවිත ඉලක්කයක් හදාගන්න. අඩ්ඩුම ගානි සෝවාන් වෙනවා කියලා. මේ ජීවිතේ කොහොම හරිමන් ධර්මය අවබෝධ කරගෙන සෝවාන් වෙන තැනට මගේ ජීවිතය සකස් කරගන්න. එතකොට ඒකනං අපේ ඉලක්කේ ඒ ඉලක්කෙ තුළ ජීවත්වෙන කෙනා අනික් කටයුතුවල දෙන අතරතුර හැම වෙලාවෙම ඒ ධර්මාවබෝධය නැමති එකම ඉලක්කය හැම වෙලාවෙම සිහි කරගෙන උදේ නැකිට්ටත් දවසේ බුදුන් ඇදල තුනුරුවන් සිහි කරලා දැඩි අධිෂ්ඨානයක් ඇති කරගන්න අද දවස තුළ මං මගේ සද්ධහා සීල සුත තියාග ප්‍රඥා මේ ගුණධර්ම වැඩෙන විදිහට මගේ ගුණධර්මවලට හානියක් නොයන විදිහට මං අද දවස ධර්මානුකූලෝ ගත කරනු. රස්සාාවට ගියත් යන එනකොට බණක් අහගෙන යන්න පුළුවන වාහන දාට බණක් අහගෙන යනවා. තමන්ට පුළුවන් විදිහට විවේකයක් ලැබුණා බණපොතක් කියවන්න ලැබුණ පොතක් කියවනො එක්කෝ අන්තර්ජාලයෙන් හරි බණක් අහනෝ ගෙදර වාඩි වෙලා හරි භාවනා කරන්න ලැබුණොත් විනාඩි 10ක් වෙන්න පුළුවන් පුටුවක හරි නින්ද යනකම් බුදුගුණ ටික හරි හිතන්න පුළුවන්නම් බුදුගුණ සිහි කරනවා. ජීවිතේ නිතර මෙනෙහි කරන මේ සියල්ල අනිත්‍යයි. කොයි තරම් දැන් නිකං හිතන්න අපි අපේ පවුලේ 10 දෙනෙක් කියලා. හැබැයි අපි කැමති වුණත් අකමැති වුණත් කවදාහෝ මළගෙවල් 10ක්කේ. කාට කවද කොතන ඉස්සරවෙයිද අපි කවුරුත් දන්නේ. ඒ නිසා ජීවිතයේ ස්වභාවය අපිට යාළුවෝ හිතමිත්‍රයෝ නෑදෑයෝ 300ක් කියන කවදාහෝ මළගෙවල් 300ක්. අපි වගේම මේ ලෝකෙක් තව කොච්චර ජීවත් වනාද මීට කාලෙකට කලින් අද යොක්කොම පොලෝට පස්සෙලා. අද අපි ගෙවල් හදාගෙන මගේ කියලා ඉඩම් වෙන් කරගෙන අපි මේ ගොඩනගාගෙන ලෝකයක් ගොඩනගාගෙන ඉන්නේ අපේ මත්තීත මුතුම් මිත්තන්ගේ සොහොම පිට්ටනිය උඩ.
තව අවුරුදු 50ක් 100ක් යනකොට අපි ඔක්කොම ආයි පොළොවට පස් වෙලා තව පිරිසක් වෙනම විදිහට ඒවැ අයිතිවාසිකං කියාගෙන මේ ලෝකෙ ගොඩ නගෙන. ඒ නිසා යථා ස්වභාවය හැම වෙලායිම හිතන්. ආදීනව හිතන් අනිත්‍ය මෙනෙහි කරන්න. ඒ විදියට ඔබට නිතර ධර්මය මෙනෙහි කරගෙන ධර්මානුකූලව ජීවත්වෙන්න පුළුවන්න පියවරෙන් පියවර කරුණු 5ක් බුදුහාදුරු පෙන්න්නනවා. ඒවට කැන සේක බල. සද්ධාව සිල්වත්කම දහම් දැනුම ත්‍යාග සම්පත්තිය ප්‍රඥාව. සද්ධාව නිතර තුනුරු අංගුණ සිහි කරන්න. බුදුගුණ හිතන්න බණපොතක් කියවත් ධර්මී ගුණ ධර්මය ගැන වැටහෙන්න බුදු හාන්දුර ගැන තුනුරුවන් ගැන සද්ධාවයි බලවත්තේ. ඊළඟට තමන්ගේ සීලේ ගැන හොඳ සිහියෙන් ඉන්න. මොකද අපිට අපි සෝවාන් වෙන තෙක්ම අපේ සීලේ ඕනම මොහොතක අපි සිහියෙන් හිටිය නැත්නම් බිඳෙන්න්න තියෙන ඉඩ කඩ වැඩි. ඒක මතක තියාගන්න. අපි සමහරලාවට හිතන නෑ මට මා විශ්වාසයි. මන් දන්නවා මං ගැන මට නං එහෙම වෙන්න මන්නං එහෙම නෑ කියලා හිතෙන්න්න පුළුවන්. කවදාවත් ඔබේ හිත ඕනෑවට වඩා ඔබ විශ්වාස කරන්න එපා. මේ හිත තමයි අපිෝ අපායට ඇදගෙන ගිය. මේ හිතම තමයි අපිෝ නිරේට ඇදල දැම්ම. මේ හිතව තමයි අපිෝ තිරිසන් ලෝක ඇදගෙනකි. සතරාපාය මහගෙදර කරගෙනාපු සංසාරික විඤ්ඥානයක් අපි මේ තාම පරිහරණය කරන්න. අවිද්‍යාව තන්හාාව කියන දේ තාමත් ඒ විඤ්ඥානයත් එක්ක බැඳිල බැසගෙන තියෙන. තන්හා රාග දේශ මෝහාදී ක්ලේෂයන්ගෙන් යුක්ත හිතක් අපිතාම් පරිහරණය කරන්න. ධර්මය අවබෝධ කරගන්න තෙක් අපි තාම අනතුරෙන් මිදිලනෑ. ඒ නිසා පින්වතුනේ යම් ඒකයි බුදුහාන්දුරු පෙන්නන්නේ මහනෙන යුද්ධ 1000ක් දිනනවට වැඩිය. ඔබහල ඇති ගාථාවක බුදුහාන්දුරු පෙන්නනවා යුද්ධ 1000ක් ජය දිනනවට වඩා සක්විති රජ වෙනවටත් වඩා චක්‍රවර්ති රාජ සම්පත්තිය ලබනව සක්විති රජ වෙලා. දෙදෙව්ලෝට අධිපති සක් දෙවිදු වෙලා උපදිනවා. ඒ සියල්ලට වඩා සෝතාපත්ති පලේ ශේෂ්ටයි කියෙන සුවාන් පලේ ශේෂ්ටයි කියල බුදු හාන්දුරු පෙන්න්න. ඒ නිසා පිංහතුනේ ධර්මය ජීවිතය ඉලක්කයක් තියාගන්න. තමන්ගේ ජීවිත ඉගෙනගත්ත මං මේ කාලේ මං මේ කාලේනකොට කොහොමාරි දුක්විඳලා රසාාවක් කරගත්තා ගයක් දුරක් හදාගත්ත යානවාහනයක් ගත්තා. ඔය ඔක්කොමත් එක්ක ජීවිතය ආපස්සට හැල්ල බලන්න දැන් කොච්චර වයිසට ගිහිල්ලද කියල. අපි දන්නේ නෑ මේ බණහාගෙන හිටියට තව කල්තියනවා කියලා හිතෙන්න්න පුළුවන්. හැබැයි අපි දන්නේ නෑ අපේ ඇගේ මොනවගේ ලෙඩක් තියෙනවද. අපි දන්නේ නෑ අපේ ඇගේ මොනවගේ රෝගයක් දුවනවද. තව කොච්චර කාලයක් අපිට ජීවත්වෙන්න තියෙනවද. කර්මාන් රූපී අපි තව කොච්චර ආවිශ තියෙනවද. හැම් මතක තියාගන්න ආවිශ කර්මයෙන් ගෙනාපු ආවිශම ගෙවල ලෝක හැමෝම් මැරෙන්නේ. බුදු හාදුරු පෙන්වා සමහරු උපතින්ගේ ආවිෂ ඒකට ධර්මය කියන ජීවිතේන්ද්‍රිය කියලා. උපතින් අපි ගේ ආවිශක්තියන ඒ ආවිශ ගෙවල මැරෙනවා මිනිස්සු. ඒකට කෙනවා ආයුක්කේ මරණ කියලා. සමහරයට ආවිශ තිබුණත් පෙර සංසාරය කරපු කර්ම විපාක විටිං විට මතු වෙලා මාරක හැටියට මරණයට පාර කැපෙනවා. ආවිෂ තියෙද්දී කර්ම විපාකයක් ඉස්සරවෙන. ඒකට කෙනවා කම්මක්කේ මරණ කියල. ආවිෂ තියෙද්දි කර්ම ඉස්සර වෙන කම්මක්කේ. සමහරයට ආවිෂ ගෙවනකොටම කර්ම විපාකයක් එකට එකතු වෙන. උබයක්කේ. ඔය ක්‍රම තුනම නැතුව මැරෙන්න්න පුළුවන් කිය. ඒවට කෙන උපච්චේද කියලා. ඒ තමයි ස්වභාවික විපා. දැ අප හිතම භූමි කම්පාවක් කියල දහස් ගානක් මැරෙන. මුහුදු ගොඩ ගලන සුනාමියක් කෙනවා. ලක්ෂ ගානක් මිනිස්සු මැරෙන. විශාල වසංගතයක් ඇවිල්ල ලක්ෂ ගානක් මිනිස්සු මැරෙන. ඒ උපච්චේද ගනයට වැටෙන්. ඒ නිසා අපේ ජීවිතය අපිට ආවිස දිහැම බල අපිට තව කල් තියෙන අපේ 50යි කිය කිය අපිට ජීවිතය අපි දන්නේ නෑ කවදා කොත්තන කොයි මොහොතේ මරණය ඉස්සරවේද. එනිසා පින්වතුනි අප්‍රමාදීවෙන් වීරිය වඩා ධර්මය දියුණු කරගන්න උත්සාහයක් ගන්න පියවරෙන් පියවර ඉස්සරහට යන්න. දවසින් දවසකට එක බණත් දෙකක් අහන් බලන්න අන්තර්ජාලය කොච්චර අද බණතිය නොද කියලන. එක පැත්තකින් ගත්තොත් අදාපි ලෝකේ
අපිට සමා ලෝක පිරිහීමක් කොහොමත් තියෙන එක හැමදාම එන්න පිරිහෙමින් යන කාලයක්. ඒක කොහොමත් ලෝක තියෙනද. එක පැත්තකින් ගත්තොත් අපි ලෝකෙ වාසනාවන්තයි. ඒ තමයි මීට අවුරුදු 30-40කට එහා ඔබේ අම්මල තාත්තලා ආච්චිලා සියලා දිහා බලන්න. මෙහෙම බනහන්න තිබ්බේ නෑනේ වාසනාව. අද කොහේ හිටියත් ඔබ නවසීලන්තේ හිටියත් ලංකාවේ හිටියත් ඕස්ට්‍රේලියාවේ හිටියත් උත්තරද්‍රවයේ පැත්තේ හිටියත් දක්ෂිණද්‍රවයේ පැත්තේ කොහේ හරි හිටියත් ඉන්ටර්නෙට් තියෙනවා නම් අන්තර්ජාලය තියෙනවා නම් අද කොහේ හිටියත් බනහන්න පුළුවන් මිනිස්සෙකුට. ඒ නිසා ධර්ම දේශනා කොච්චර තියෙන අද මුළු ත්‍රිපිටකයම තියෙන. ඒක ඇප් එකේ භාෂා ගණනාවකින් දේශනා අහන්න පුළුවන් මුළු ත්‍රිපිටකයම කියවන්න පුළුවන්. එතකොට ඒ වගේ ධර්මය ගැන හොයන කෙනෙකුට මේ තාක්ෂණයේ තමන්ට ධර්මාවබෝධයට කල්්‍යාන මිට්ටය කරගන්න පුළුවන්. අන්න ඒ නිසා ඒ කල්්‍යාන මිට්ට සේවනය ධර්මය තුළින් අද හොදටම ලෝකෙ අපිට ලබාගන්න පුළුවන් කාලයක්. බාහිරින් ලැබෙන අංග දෙක එක තමයි සෝතාපත්ති අංග 4 සෝවාන් වීමට අවශ්‍ය අංග 4ක් බුදුහාදුරු පෙන්වන. බාහිරින් අංග දෙකයි. කල්්‍යාන මිට්‍ර සේවනයයි සද්ධර්මශ්‍රවනයයි. අද අංග දෙක හොඳටම ලැබෙන කාලය. තමා තුළ ඇති කරගන්න ඕනෑ යෝනිසෝ මනසිකාරයයි දම්මානු දම්ම ප්‍රතිපදාවයි. ඒ අහන ධර්මය නුවනින් විමසීම ඒකට අපිගෙන යෝනිසෝ මනසිකාරය. ඒ ධර්මය අහල තමා තුළින් විමසා බැලීම යෝනිසෝ මනසිකාරය. දම්මානු දම්ම ප්‍රතිපදාව යනේ ධර්මයට අනුකූල ජීවිතයක් ප්‍රතිපදාවක් ජීවිතය ඇතිකර ගැනීම. ඔන්න ඔය කරුණු ඇති කරගන්න දවසින් දවස ධර්මාවබෝධය පැත්තට ජීවිතය ගමන් කරන්න. කරුණු 5ක් තියෙනවා සද්ධාව, සිල්වත්කම, දහම් දැනුම, ත්‍යාග සම්පත්ති අතහැරීම, ඊළඟට ප්‍රඥාව. ඔය කරුණු 5 දවසින් දවස ජීවිතය ඇති කරගන්න. තින් එහෙම නං ඔබ හැම දෙනාටම මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අපි දන්නේ නෑ කවදා කොතන කොයි මොහොතේ මොන විදිහට අවසන් වෙයිද කොහොම හුස්මටිකයයිද අපි කවුරුත් දන්න. තේනි සප්‍රමාදීව ඔබ හැම දෙනාටම උතුම් ධර්මයම අවබෝධ කරගෙන ධර්මාවබෝධය කරායන්නම වාසනාව ලැබේවා කියල අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරම. පිංහතුනේ සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා අද මේ ධර්මශ්‍රවණයෙන් ඔබ රැස් කරගස් සියලු පින. සියලු දෙවියෝ සාධකාරදිදී මේ පින් අනුමෝදන් වෙත්වා දෙවියන්ගේ දිවියස් ඉසුරු වර්ධනය කරගෙන සියලු දෙවියෝ උතුම් නිවනටම පත්වේවා කියල සාධ කියල දෙවියන්ට පින් අනුමෝදන් කරන්න. ඒ වගේ මේ දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙලාටමත් විශේෂයෙන් නවසීලන්තය ඕක්ලර් නුවර ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ දායක කාරකාදී හැම දෙනාම මේ වස්කාලය තුළ ඒ ස්වාමීන් වහන්සේලාට සිව් පසෙන් ඇප උපස්ථාන කරන්න කැපවෙලා කටයුතු කරන ඒ විහාරස්ථානයට සම්බන්ධ පවුල් 25ක දායක කාරකාදී මේවර කටින පින්කම සම්බන්ධ වෙලා කටයුතු කරන හැම දෙනාමත් ඒවගේ මොබේ විහාරස්ථානයේ පූජනය නායක හාන්දුරන් වහන්සේලා ඇතුළු සියලු ස්වාමීන් වහන්සේලාටත් ධර්මාවබෝධය පිණිස මේ පින ආශිර්වාදයක් වේවා කියල අපි ආශිර්වාද කරනවා. විශේෂයෙන් ශ්‍රී ලංකාරාම් විහාරස්ථානයේ විහාරාධිපති නවසීලන්තයේ ප්‍රධාන සංගනායක අතිපූජනීය ගෞරෝණීය වල්ගම ශ්‍රී මුනින්ද වංශනායක මාහිම්පාණන් වහන්සේ උන්වහන්සේ මේ දිනවල ලංකාවේ වැඩ සිටිමින් ඒ වස් සමාදන් වෙලා ඒ කටයුතු මේ විහාරස්ථාන කටයුතු සොයා බලමින් වැඩ සිටිනවා. ඒ පූජනීය නායක මාහිම්පාණන් වහන්සේත් නිදුක්කේවා නිරෝගිවේවාස්ව පත්තේවා උන්වහන්සේට ධර්මාවබෝධය පිණිස මේ පින ආශිර්වාදයක් වේවා කියල අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරමු. ඒ වගේ විහාරස්ථානයේ දැනට වස් සමාදන් වෙලා කටයුතු කරමින් වැඩ සිටින පූජනීය මහා සංඝරත්නය පූජනීය උඩගල දෙනියේ යසස්සිනායක මාහිම්පාණන් වහන්සේ පූජනීය වල්ගම රේවත ස්වාමීන් වහන්සේ පූජනීය හැඟව රාහුල ස්වාමීන් වහන්සේ ඇතුළු පූජනීය මහා සංඝරත්නය නිදුක්කේවා නිරෝගිවේවා සුවපත්තේවා. ඒ හැම දෙනාටමත් උතුම් ධර්මාවබෝධය පිණිස මේ පින ආශිර්වාදයක් වේවා කෙළේ හාන්දුරන් වහන්සේලාට අපි ආශිර්වාද කරම උන්වහන්සේලා ප්‍රාර්ථනී බෝධියකින් උතුන් නිවන් අවබෝධයටම මේ පින ආශිර්වාදයක් වේවා. එහෙමනම් ධර්මය ශ්‍රවණය කරපු සෑම සියලු දෙනාටමත් ඔස්ට්‍රේලියාවේ සැදැහැවතුන් ලංකාව ඉන්න පිරිස ලෝකෙ පුරාම ඉන්න පිරිස ඒ හැම දෙනාමත් නවසීලන්තය ඕක්ලන්
නුවර ශ්‍රී ලංකාරාම විහාරස්ථානයේ මේ ධර්මශ්‍රවනය වෙනුවෙන් සම්බන්ධ වෙච්ච ඔබ හැම දෙනාමත් ඔබේ දායක කාරකාදී සියලු දෙනාමත් මේ වෙනුවෙන් කටයුතු කරපු හැම දෙනාමත් නිදුක්කේවා නිරෝගිවේවා සුවපත්තේවා කියලපි ආශිර්වාද කරන ඔහුම ඇඳගන්න අභිවාදන සීලිස්ස නිච්චංවද්ධා ප්‍රචායිනෝ චත්තාරෝ දම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්තේ සග්ග සම්පත්ති මේ වච අතෝ නිබ්භාන සම්පත්ති මිනාතේ සමිච්චතු හැම දෙනාම නිදුක්කේවා නිරෝගිවේවා සුවපත්තේවා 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 හැම දෙනාටම තෙරුවන් සරණයි.